අපි නැවතත් සම්බන්ධතාවය ලබා ගන්නේ සහසක් නිපැයුම් ප්‍රදර්ශන පරිශ්‍රයේ සිට අපේ රටේ නව නිපැයුම් ක්ෂේත්‍රයේ දක්ෂයෝ එක මිටට එක පොකුරට දකින්න නම් ඔබ එන්නම ඕන ප්‍රදර්ශනය තමයි මේ ප්‍රදර්ශනය. විද්‍යා හා තාක්ෂණ අමාත්‍යාංශයේ පූර්ණ මෙහෙයවීමෙන් තමයි මේ වාර්ෂිකව ක්‍රියාත්මක වෙන්නේ. එහි ලේකම්තුමා මොහොමඩ් නවාවි මහත්මයා මාත් එක්ක මේ මොහොතේ ඉන්නවා. අපි කැමති ඔබතුමාගෙන් දැනගන්න මේ භාරදූර රාජකාරිය කොහොමද ඉටු කළේ? ඇත්ත වශයෙන්ම විද්‍යා හා තාක්ෂණ අමාත්‍යාංශය යටතේ තිබෙන නව නිපයුම් සඳහා සහයෝගය දෙන ආයතනයක් තමයි නව නිපයුම් කරුවන්ගේ කොමිසන් සභාව කියන්නේ. ඒ අනුව වාර්ෂිකව අපි පාසල් ළමුන් සිට වැඩිහිටියන් දක්වා තරඟ පවත්වලා ඒ සඳහා අවශ්‍ය සහයෝගය ලබා දෙන්න තමයි කටයුතු කරන්නේ. ඒ අනුව මෙවර 15,000කට වැඩි පිරිසක් මේකට සහභාගී වුණා. ඒ අයගෙන් නව නිපයුම්කරුවන් තෝරාගෙන තමයි මේ ප්‍රදර්ශනය අපි පවත්වන්න තීරණය කරලා තියෙන්නේ. අද එළි දක්වන නව නිපයුම වාණිජකරණය දක්වා ගෙනියන්න අවශ්‍යයි. ඒ සඳහා අපි අමාත්‍යාංශයේ නව රජයත් එක්ක මේ කටයුතු කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා මං නව නිෂ්පාදනයක් කරා උනන්දුවක් තියෙන සියලු දෙනාටම ආරාධනා කරනවා නව නිපයුම්කරුවන්ගේ කොමිසන් සභාව සමග එකතු වෙලා ඔබගේ දැනුම හා කුසලතාවය වැඩි දියුණු කිරීම සඳහා අවශ්‍ය උනන්දුව දක්වන්න කියලා ඉල්ලීමක් කරනවා. විශේෂ ඉල්ලීමක් 13 වෙනි වතාවට තමයි මේ ප්‍රදර්ශනය සංවිධානය වෙන්නේ. දින තුනක් පුරාවට මේ ප්‍රදර්ශනය පැවැත්වුණා. අද අවසන් දිනය, අද සවස 6 වන තුරුම මේ ප්‍රදර්ශනය දැක බලා ගන්න ඔබට අවස්ථාව තිබෙනවා. ඉතින් අපි ඔබට ආරාධනා කරනවා බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලා පරිශ්‍රයේ සිරිමාවු ප්‍රදර්ශන භූමියට එන්න අපේ රටේ දක්ෂයින්ගේ මේ සියල්ල දැක බලා ගන්න.